සුබ දවසක් බෙස්ට් විසිට්. අපි අද දවසේ ඔබට රැගෙන ආවා ලංකාවේ විවිධ පළාත් දිස්ත්‍රික්කයන්හි රැකියා අවස්ථාවන් රාශියක් පිළිබඳව ඔබේ අධ්‍යාපන සුදුසුකම් මත ඒවා සඳහා ඉල්ලුම් කළ හැකිය. අපගේ bestvisit.com web අඩවියේ දිනපතා පළවන රැකියා අවස්ථා සඳහා ඔබට ඉල්ලුම් කළ හැකිය. ඒ වගේම රාජ්‍ය අංශයේ මෙන්ම පෞද්ගලික අංශයේ දේශීය විදේශීය රැකියාවන් සම්බන්ධයෙන් ඉතා ඉක්මනින් දැනුවත් කරන අප සමග සම්බන්ධ වී සිටින්න. රජයේ මානව සම්පත් සංවර්ධන නිලධාරී සමේ සියලුම රැකියා අවස්ථාවන් තහවුරු කරගනිමින් ඔබ වෙත ගෙන එන්නේ. ඔබට පුළුවන් මේ රැකියා අවස්ථා සඳහා ඉල්ලුම් කරන්න. බොහෝ දෙනාගේ ඉල්ලීම පරිදි දිස්ත්‍රික් වශයෙන් වෙන්කොට ඔබේ අවශ්‍යතාවය මත මේ රැකියා අවස්ථාවන් ගෙන එන්නේ. අපගේ වෙබ් අඩවියෙන් මෙන්ම YouTube නාලිකාව හා සම්බන්ධ වෙමින් ඔබේ රැකියා සිහින ඉටු කරගන්න, රැකියා අවස්ථා සඳහා ඉල්ලුම් කරන්න. රැකියා ඇබෑර්තු අනුරාධපුර ප්‍රදේශයේ පවතින රැකියා ඇබෑර්තු සඳහා ඔබට යොමු විය හැකිය ස්ටොක් කීපර් තනතුරත් ඇකවුන්ට් ඇසිස්ටන්ට් තනතුර සඳහා පවතින රැකියා අවස්ථා සඳහා තිරයේ දිස්වන පරිදි YMB Construction Transport පුද්ගලික සමාගමේ පවතින රැකියා ඇබෑර්තු සඳහා අනුරාධපුර ප්‍රදේශයේ ඔබට යොමු විය හැකිය ස්ටෝර් කීපර් සහ ඇකවුන්ට් ඇසිස්ටන්ට් තනතුර සඳහා ඒ සඳහා වසර 2ක ක්ෂේත්‍රයේ පළපුරුද්ද සහිතව අපොහොසත් සාමාන්‍ය පෙළ සහ උසස් පෙළ සමත් වාණිජ අංශයෙන් උසස් පෙළ සමත් ඔබට ඇකවුන්ට් ඇසිස්ටන්ට් තනතුර සඳහා යොමු විය හැකිය. ඒ සඳහා තිරයේ දිස්වන පරිදි සුදුසුකම් සපුරා ඇත්නම් තිරයේ දිස්වන විද්‍යුත් ලිපිනයන් ඔස්සේ හෝ දුරකථන අංක ඔස්සේ ඔබට ඔබගේ අයදුම්පත් යොමු කළ හැක. අනුරාධපුර ප්‍රදේශයේ පවතින තවත් රැකියා ඇබෑර්තු අනුරාධපුර රිසෝට් හි පවතින රැකියා ඇබෑර්තු සඳහා ඔබට යොමු විය හැකිය විජය පුද්ගලික සමාගමේ ඒ සඳහා රිසෙප්ෂන් තනතුර සඳහා යොමු වීම සඳහා තිරයේ දිස්වන පරිදි වැටුප් සමගින් අදාළ දීමනා හිමි වෙනවා. ඒ සඳහා වයස අවුරුදු 22ත් 45ත් අතර හොටල් ක්ෂේත්‍රයේ පළපුරුද්ද සහිත හෝ රහිත ඔබට ඒ සඳහා ඉල්ලුම් කිරීමේ හැකියාව පවතින අනුරාධපුර ප්‍රදේශයේ පදිංචි ඔබට අනුරාධපුර ආසන්න ඒ පදිංචි ඔබට ඒ සඳහා ඉල්ලුම් කිරීමේ හැකියාව පවතිනවා. එමෙන්ම තිරයේ දිස්වන විද්‍යුත් ලිපිනයන් ඔස්සේ ඔබගේ අයදුම්පත් දින 7ක් තුළ යොමු කළ යුතුය රිසෙප්ෂන් තනතුර සඳහා. ඊට අමතරව හවුස් කීපින් සුපර්වයිසර් තනතුර සඳහා ඉහළ වැටුප් සමගින් දීමනා සමගින් අනුරාධපුර ප්‍රදේශයේම පවතින රැකියා අවස්ථා සඳහා ඔබට යොමු විය හැකිය. ඒ සඳහා වයස අවුරුදු 25 45 අතර වසර 2ක ක්ෂේත්‍රයේ පළපුරුද්ද සහිත අනුරාධපුර ප්‍රදේශයේ පදිංචි ඔබට අනුරාධපුරයේ රැකියා අවස්ථා සඳහා යොමු වීමේ හැකියාව පවතිනවා. තිරයේ දිස්වන විද්‍යුත් ලිපිනයන් ඔස්සේද ඔබගේ අයදුම්පත් යොමු කළ හැක. ලංකාව පුරා ඔවුන්ගේ විකුණුම් කණ්ඩායම් සඳහා බඳවා ගැනීම LP Finance, Marketing Officer, Executive, Junior Executive, Senior Executive ආදී තනතුරු රාශියක් සඳහා අනුරාධපුර දිස්ත්‍රික්කය වගේම ලංකාවේ සිසු දිස්ත්‍රික්කයන් සඳහා පවතින රැකියා අවස්ථා සඳහා ඔබට යොමු විය හැකිය. ඒ සඳහා අපොස උසස් පෙළ සමත් ඔබට ඉල්ලුම් කිරීමේ හැකියාව පවතින LB Finance පවතින රැකියා අවස්ථාවන් සඳහා මාකටිං එක්සිකියුටිව් විකුණුම් කණ්ඩායම්හි පවතින රැකියා අවස්ථා සඳහා ජූනියර් මාකටිං එක්සිකියුටිව් සහ මාකටිං එක්සිකියුටිව් ආදී තනතුරු සඳහා තිරයේ දිස්වන විද්‍යුත් ලිපිනයන් ඔස්සේ ඔබගේ අයදුම්පත් යොමු කළ යුතුය. ඒ වගේම තිරයේ දිස්වන දුරකථන අංක ඔස්සේ තොරතුරු ලබා ගනිමින් ඔබට ඔබගේ අයදුම්පත් යොමු කිරීමේ හැකියාව පවතී. බදුල්ල සංචාරක මණ්ඩලය අනුමත ලත් හෝටලයක් සඳහා ෆ්‍රන්ට් ඔෆිස් රිසෙප්ෂන් සහ කෝඩිනේටර්වරුන් අවශ්‍ය කර තිබේ. තිරයේ දිස්වන පරිදි ඔවුන්ගේ එම ඇබෑර්තු සඳහා තිරයේ දිස්වන දුරකථන අංක අමතා තොරතුරු ලබා ගනිමින් ඔබගේ අයදුම්පත් යොමු කිරීමේ හැකියාව පවතිනවා. නවාතැන් පහසුකම් සමගින් වැටුප සාකච්ඡා කළ හැකිය බදුල්ල ප්‍රදේශයේ පවතින රැකියා අවස්ථාවන් සඳහා. ඊට අමතරව කොළඹ ප්‍රදේශයේ පවතින රැකියා අවස්ථාවන් සඳහා Computer operator and office assistant කාන්තාවන් සඳහා පවතින රැකියා ඇබෑර්තු ඉහළ වැටුප් සමගින් නුගේගොඩ ප්‍රදේශයේ පවතින රැකියා ඇබෑර්තු සඳහාද තිරයේ දිස්වන දුරකථන අංක ඇමතීමෙන් තොරතුරු ලබා ගනිමින් ඔබගේ අයදුම්පත් යොමු කළ හැකිය. කම්පියුටර් ඔපරේටර් ඔෆිස් ඇසිස්ටන්ට් කාන්තාවන් සඳහා පවතින රැකියා ඇබෑර්තු සඳහා. කොළඹ ප්‍රදේශයේ පවතින රැකියා ඇබෑර්තු සඳහා ඔබට යොමු වීමේ හැකියාව පවතිනවා. සේල්ස් ඇසිස්ටන්ට් තනතුර සඳහා පවතින රැකියා ඇබෑර්තු සඳහා මෙන්ම කැෂියර් තනතුර සහ ඔවුන්ගේ භාණ්ඩ අදාළ ස්ථාන සඳහා යොමු කිරීම සම්බන්ධයෙන් නිලධාරී තනතුරේ පවතින රැකියා ඇබෑර්තු සඳහා කාන්තාවන් බඳවා ගැනීම වයස අවුරුදු 21ත් 35ත් අතර. සේල්ස් ඔෆිසර් තනතුර සඳහා බඳවා ගැනීම තිරයේ දිස්වන දුරකථන අංක අමතා 073 360 674 ඔවුන්ගේ දුරකථන අංක අමතා පෙන්ට්හවුස් හි පවතින රැකියා ඇබෑර්තු සඳහා ඔබට යොමු විය හැක. ඊට අමතරව කොළඹ ප්‍රදේශයේ පවතින රැකියා ඇබෑර්තු සේල්ස් ඇසිස්ටන්ට් තනතුර සඳහා ෆුල් ටයිම්, පාර්ට් ටයිම්, වයස අවුරුදු 19ට වැඩි, සිංහල දෙමළ භාෂා හැකියාව අමතර සුදුසුකමක් දෙමළ භාෂා හැකියාව සේල්ස් ඇසිස්ටන්ට් තනතුරේ පවතින රැකියා ඇබෑර්තු සඳහාද තිරයේ දිස්වන 073 697 569 කියන දුරකථන අංක අමතා තොරතුරු ලබා ගනිමින් ඔබට පූර්ණ කාලීන හෝ අර්ධ කාලීන රැකියා අවස්ථා සඳහා යොමු වීමේ හැකියාව පවතින කොළඹ ප්‍රදේශයේ පවතින රැකියා අවස්ථාවන් සඳහා. ගාල්ල ප්‍රදේශයේ පවතින රැකියා අවස්ථාවන් අහංගම ප්‍රදේශයේ ස්පෝට් ක්ලබ් ඇඩ්මිනිස්ට්‍රේටර් තනතුරේ පවතින රැකියා ඇබෑර්තු හොටල් හෝ ගෙස්ට් හවුස් වසර 2ක ඇඩ්මිනිස්ට්‍රේටිව් තනතුරේ පළපුරුද්ද සහිත ඔබට අහංගම ප්‍රදේශයේ පවතින රැකියා ඇබෑර්තු සඳහා යොමු විය හැකිය. තිරයේ දිස්වන දුරකථන අංක 072 815 87 37 දුරකථන අංක ඔස්සේ ඔබට යොමු විය හැක. ගාල්ල ප්‍රදේශයේ පවතින ට්‍රාන්ස් එක්ස්පෝර්ට් රැකියා ඇබෑර්තු කුරියර් සමාගමක මල්ටි ඩියුටි ක්ලාක් තනතුරේ පවතින රැකියා ඇබෑර්තු සඳහා ඔබට යොමු විය හැකිය. ඒ සඳහාද තිරයේ දිස්වන පරිදි දුරකථන අංක රාශියක් දිස්වෙනවා. සාමාන්‍ය පෙළ සමත් ආධුනික ගැහැණු ඇපිතුම්කරුවන් සඳහා ඉල්ලුම් කිරීමේ හැකියාව පවතිනවා. තිරයේ දිස්වන දුරකථන අංක ඔස්සේ තොරතුරු ලබා ගනිමින් ඔබගේ අයතුම්පත් යොමු කළ හැක. ගාල්ල ප්‍රදේශයේ පවතින රැකියා ඇබෑර්තු පිරිමි අය සඳහා KFC ක්ලො මෙම්බර් තනතුරේ පවතින රැකියා ඇබෑර්තු සඳහා ඒ සඳහා 45,000කට වැඩි වැටුපක් සමගින් අපොස සාමාන්‍ය පෙළ දක්වා අධ්‍යාපනය ලැබූ ඔබට මෙන්ම හොටල් පුහුණු පාසල්වල පුහුණු පාඨමාලාවන් නිම කර තිබෙන ඔබට ඒ සඳහා සහභාගී වීමේ හැකියාව පවතින තිරයේ දිස්වන දුරකථන අංක 072 456 68 11 ඔවුන්ගේ දුරකථන අංක ඔස්සේ හෝ විද්‍යුත් ලිපිනයන් ඔස්සේ ගාල්ල ප්‍රදේශයේ පවතින රැකියා අවස්ථා සඳහා ඔබට යොමු විය හැක. රැකියා අවස්ථාවන් ගම්පහ ප්‍රදේශයේ ගබඩා පාලක තනතුර ස්ටොක් කීපර් තනතුර අපොස උසස් පෙළ විභාගය සමත් වයස අවුරුදු 22ත් 35ත් අතර ක්ෂේත්‍රයේ වසර 2ක පළපුරුද්ද සහිත පරිගණක දැනුම ඇති ඔබට ගබඩා පාලක තනතුරේ රැකියා අවස්ථාවන් ගම්පහ ප්‍රදේශයේ තිරයේ දිස්වන සිටි සුපර් හි පවතින රැකියා අවස්ථා සඳහා WhatsApp දුරකථන අංක ඔස්සේ තොරතුරු ලබා ගනිමින් ඔබගේ අයදුම්පත් යොමු කළ හැක. ගම්පහ ප්‍රදේශයේ පවතින රැකියා ඇබෑර්තු ආහාර නිෂ්පාදන කර්මාන්ත සඳහා සීදුව ප්‍රදේශයේ කාර්යාලය සඳහා පුහුණු කාරණියන් බඳවා ගැනීම කාර්යාල පළපුරුද්ද නැති පුහුණු වන ඔබට ප්‍රමුඛත්වය සීදුව ප්‍රදේශයේ රැකියා අවස්ථා සඳහාද තිරයේ දිස්වන 07 0498 69 02 WhatsApp දුරකථන අංක ඔස්සේ ඔබට යොමු විය හැකිය. ක්ලාක් තනතුරේ පවතින රැකියා ඇබෑර්තු සඳහා කාන්තාවන් සඳහා ගම්පහ ප්‍රදේශයේ. ඊට අමතරව ආඩියම්බලම නගරයේ විජයරත්න බේකර්ස් ඇන්ඩ් රෙස්ටුරන්ට් හි පවතින රැකියා ඇබෑර්තු සඳහා පරිගණක දැනුම ඇති කැෂියර්වරුන් ගැහැණු පිරිමි බඳවා ගැනීම ඉහළ වැටුප් සමගින් මිනුවන්ගොඩ, කටුනායක, මීගමුව හා ගම්පහ අවටින් විශේෂයි තිරයේ දිස්වන දුරකථන අංක ඔස්සේ තොරතුරු ලබා ගනිමින් ඔබගේ අයදුම්පත් යොමු කළ හැක. ඩේටා එන්ට්‍රි ඔපරේටර් තනතුර පිරිමි පුද්ගලයින් සඳහා කඩවත ප්‍රදේශයේ පවතින රැකියා ඇබෑර්තු වයස අවුරුදු 20ත් 35ත් අතර 70,000කට වැඩි වැටුපක් මාසයකට නිවාඩු දින 4ක් සමග තිරයේ දිස්වන WhatsApp දුරකථන අංක ඔස්සේ ඔබගේ අයදුම්පත් 077 99 60 897 ජයකොඩි සුපර් හි පවතින රැකියා ඇබෑර්තු සඳහා කඩවත යොමු විය හැකි පිරිමි අය සඳහා පවතින රැකියා ඇබෑර්තු ගම්පහ ප්‍රදේශයේ. හම්බන්තොට ප්‍රදේශයේ රූම් බෝයි හවුස් කීපින් තනතුර සඳහා පවතින රැකියා ඇබෑර්තු තංගල ප්‍රදේශ අපොස සාමාන්‍ය පෙළ පෙනී සිටි වයස අවුරුදු 20ත් 40ත් අතර 40,000කට වැඩි වැටුපක් ආහාර නිල ඇඳුම් සමගින් තිරයේ දිස්වන 07 77 851 78 96 දුරකථන අංක ඔස්සේ ඔබට යොමු විය හැකිය. තිරයේ දිස්වෙන්නේ එම තනතුරට අදාළ ප්‍රතිලාභ සහ ඔබට ලබා දෙන්නා වූ වැටුප් ප්‍රමාණයන්. ඒ වගේම සේල්ස් රෙප් තනතුර ලංකාව පුරාම පවතින රැකියා ඇබෑර්තු තිරයේ දිස්වන පරිදි ඉන්ධන දීමනා සමගින් කොමිස් මුදල් සහ මාසික වැටුප තිරයේ දිස්වන දුරකථන අංක ඔස්සේ හෝ WhatsApp දුරකථන අංක ඔස්සේ ඔබට පුළුවන් යොමු වී තොරතුරු ලබා ගනිමින් අයදුම්පත් යොමු කරන්න හම්බන්තොට දිස්ත්‍රික්කයේ විශේෂයෙන්ම ඊට අමතරව ලංකාවේ අනිකුත් දිස්ත්‍රික්කයන් හා පළාත්හි පවතින රැකියා අවස්ථාවන් සඳහා. ලින්ක් නැචරල් පුද්ගලික සමාගමේ ප්‍රාදේශීය විකුණුම් නිලධාරී හම්බන්තොට දිස්ත්‍රික්කය වගේම අනිකුත් දිස්ත්‍රික්කයන්හි පවතින රැකියා ඇබෑර්තු සඳහා ඔබට යොමු වීමේ හැකියාව පවතිනවා. ප්‍රාදේශීය විකුණුම් නිලධාරී තනතුරේ. වසරක පළපුරුද්දක් සහිත වීම වෙනත් විශේෂ සුදුසුකමක්. තිරයේ දිස්වන පරිදි විකුණුම් ක්ෂේත්‍රයේ අත්දැකීම් සහිත මෙන්ම අපොස උසස් පෙළ සමත් ඔබට යොමු විය හැකි. ඒ සඳහා දින 7ක් තුළ ඔබගේ අයදුම්පත් තිරයේ දිස්වන විද්‍යුත් ලිපිනයන් ඔස්සේ යොමු කළ යුතුය. Career@lnv.lk දුරකථන විද්‍යුත් ලිපිනයන් ඔස්සේ ඔබගේ අයදුම්පත් යොමු විය හැකිය. දින 7ක් තුළ ඔබගේ අයදුම්පත් යොමු කළ යුතුය මේ රැකියා අවස්ථාවන් සඳහා ප්‍රාදේශීය විකුණුම් නිලධාරී තනතුර සඳහා. ලංකාව පුරාම පිහිටි රැකියා අවස්ථාවන් සඳහා ඔබට යොමු වීමේ හැකියාව පවතිනවා. ඊට අමතරව කළුතර දිස්ත්‍රික්කයේ පවතින රැකියා ඇබෑර්තු සඳහා ඔබට යොමු විය හැකිය. බණ්ඩාරගම ප්‍රදේශයේ රිසෙප්ෂන් තනතුර කාන්තාවන් සඳහා පවතින රැකියා ඇබෑර්තු අපොස උසස් පෙළ සමත් වයස අවුරුදු 25 47 අතර ඒ සඳහා තිරයේ දිස්වන දුරකථන අංක ඔස්සේ තොරතුරු ලබා ගනිමින් විද්‍යුත් ලිපිනයන් ඔස්සේ ඔබගේ අයදුම්පත් යොමු කළ හැකිය. තිරයේ දිස්වන දුරකථන අංක ඔස්සේ තොරතුරු ලබා ගනිමින් කළුතර ප්‍රදේශයේ. නුවර ප්‍රදේශයේ පවතින රැකියා ඇබෑර්තු ඩේටා එන්ට්‍රි ඔපරේටර් තනතුර කාන්තා පිරිමි ෆුල් ටයිම් පාර්ට් ටයිම් රැකියා අවස්ථාවන් දත්ත ඇතුළත් කිරීමේ නිවසේ සිට උද වැඩ කළ හැකිය. තිරයේ දිස්වන 077 031 38 38 දුරකථන අංක ඔස්සේ තොරතුරු ලබා ගනිමින් නුවර ප්‍රදේශයේ පවතින රැකියා අවස්ථා සඳහා යොමු විය හැකිය. ඇකවුන්ට් ඇසිස්ටන්ට් ක්ලර්ක් තනතුරේ පවතින රැකියා ඇබෑර්තු කටුගස්තොට ප්‍රදේශයේ බෙදා හැරීමේ සමාගමක් සඳහා ගිණුම් සහකාර හා ලිපිකරු තනතුර සඳහා රැකියා ඇබෑර්තු කටුගස්තොට අවට අයදුම්කරුවන් වඩාත් සුදුසුයි. 073 868 239 දුරකථන අංක ඇමතීමෙන් තොරතුරු ලබා ගනිමින් නුවර ප්‍රදේශයේ පවතින රැකියා අවස්ථා සඳහා ඔබට යොමු විය හැක. ඊට අමතරව ෆ්‍රන්ට් ඔෆිස් ඇසිස්ටන්ට් නුවර ප්‍රදේශයේ පවතින රැකියා ඇබෑර්තු මහජන සුපර් හි පවතින රැකියා ඇබෑර්තු ඔවුන්ගේ නුවර ශාඛාවෙහි ෆ්‍රන්ට් ඔෆිස් ඇසිස්ටන්ට් තනතුරේ රැකියා ඇබෑර්තු සඳහා කාන්තා පිරිමි දෙපාර්ශ්වයම බඳවා ගැනීම උසස් පෙළ සමත් තිරයේ දිස්වන ඔවුන්ගේ WhatsApp දුරකථන අංක 078 814 41 44 දුරකථන අංක ඔස්සේ තොරතුරු ලබා ගනිමින් හෝ විද්‍යුත් ලිපිනයන් ඔස්සේ ඔබට ඔබගේ අයදුම්පත් යොමු කළ හැකිය. මාතර ප්‍රදේශයේ පවතින රැකියා ඇබෑර්තු මාතර නූපේ පිහිටි පෞද්ගලික ව්‍යාපාරික ස්ථානයක් සඳහා සාමාන්‍ය පෙළ උසස් පෙළ සමත් ඕනෑම විෂය ධාරාවකින් උසස් පෙළ සමත් සේවකයින් දෙදෙනෙකු සහ සේවකයෙකු අවශ්‍යයි. අනුමත නිවාඩු සමගින් සතිය දිනවල සම්මුඛ පරීක්ෂණ තිරයේ දිස්වන දුරකථන අංක 077 22 68 402 දුරකථන අංක ඔස්සේ තොරතුරු ලබා ගැනීමෙන් ඔබට අයදුම්පත් යොමු කළ හැකිය. නුවර ප්‍රදේශයේ පවතින රැකියා ඇබෑර්තු සඳහා ඔවුන්ගේ ගාල්ල හා මාතර හා දෙහිවල ප්‍රදේශයන්හි පවතින ශාඛාවන් පවතිනවා. ඉතින් ඔබට පුළුවන් මාතර නූපේ ප්‍රදේශයේ රැකියා අවස්ථා සඳහා යොමු වන්නට. ඊට අමතරව නුවරඑළිය ප්‍රදේශයේ සහායක තනතුර පාරිභෝගික බෙදා හැරීමේ සහකරුවන් ලිපිකරු සහකාර අධීක්ෂක ආදී තනතුරු රාශියක් සඳහා නුවරඑළිය ප්‍රදේශයේ කාගිල්ස් හි පවතින රැකියා ඇබෑර්තු සඳහා ඔබට යොමු විය හැකිය. පාරිභෝගික බෙදා හැරීමේ සහකරුවන් ලිපිකරු සහකාර අධීක්ෂක සහායක ආදී තනතුරු සඳහා සහායක තනතුරු සඳහා අපොස සාමාන්‍ය පෙළ දක්වා අධ්‍යාපනය ලැබූ පාරිභෝගික බෙදා හැරීමේ සහකරුවන් මෙන්ම ලිපිකරු සාමාන්‍ය පෙළ උසස් පෙළ සමත් අධීක්ෂණ තනතුරු සඳහා උසස් පෙළ සමත් සහ අදාළ ක්ෂේත්‍රයේ පළපුරුද්ද සහිතව උපාධි අපේ උපාධිය හෝ ඩිප්ලෝමා සහතික ලත් ඔබට ඒ සඳහා යොමු වීමේ හැකියාව පවතිනවා. වයස අවුරුදු 18ත් 47 අතර 55,000කට වැඩි වැටුප් සමගින් දීමනා නවාතැන් පහසුකම් තිරයේ දිස්වන 0 76 472 44 95 හෝ 076 448 69 27 හෝ පහළින් දිස්වන ඊමේල් විද්‍යුත් ලිපිනයන් ඔස්සේ ඔබට යොමු විය හැකි සම්මුඛ පරීක්ෂණ සඳහා 2025 ජූලි 7 වන දින සිට ඔබට ඉල්ලුම් කළ හැකිය. 7 වන දින දක්වා ඉල්ලුම් කිරීමේ හැකියාව පවතිනවා. ඔබට පුළුවන් රැකියා අවස්ථා සඳහා යොමු වෙන්න නුවරඑළිය ප්‍රදේශයේ කාගිල්ස් හි පවතින රැකියා ඇබෑර්තු සඳහා යොමු වීමේ හැකියාව පවතිනවා. ඒ වගේම තවත් රැකියා අවස්ථා සමගින් හමු වෙමු අපගේ bestjobvisit.com web අඩවියේ පළවන රැකියා අවස්ථා සඳහා ඔබට යොමු වීමේ හැකියාව පවතිනවා. ඊට අමතරව රත්නපුර ප්‍රදේශයේ පවතින රැකියා ඇබෑර්තු ක්‍රූ මෙම්බර් තනතුර KFC ආයතනයේ පවතින රැකියා අවස්ථා සඳහා 077 287 17 30 දුරකථන අංක ඔස්සේ තොරතුරු ලබා ගනිමින් රත්නපුර ප්‍රදේශයේ පිරිමි පුද්ගලයින් සඳහා පවතින රැකියා අවස්ථා සඳහා ඔබට යොමු විය හැකිය. අපොස සාමාන්‍ය පෙළ දක්වා අධ්‍යාපනය ලැබූ සාමාන්‍ය පෙළ සමත් හෝ අදාළ ක්ෂේත්‍රයේ සුදුසුකම් සපුරා ඇති ඔබට ඒ සඳහා යොමු වීමේ හැකියාව පවතිනවා. අපගේ bestjobvisit.com web අඩවියේ පළවන රැකියා අවස්ථා සඳහාද යොමු වන්න. ඔබට පුළුවන් මේ සියලුම රැකියා අවස්ථා සඳහා ඉල්ලුම් කිරීමේ හැකියාව පවතින අදාළ දුරකථන අංක හෝ විද්‍යුත් ලිපිනයන් ඔස්සේ..